අයිබෝවන් මෙන්න දැන් ලැබුණු විශේෂ පොතක් ලෙබනන් පිපිරීමෙන් මාසකට පසු සුන්බුන් අතරින් දෙදෙනෙක් සුනගේ කිසින් සොයාගනි දැන් එම පුවත සවිස්තරාත්මකව ලෙබනන් පිපිරීමෙන් මාසකට පසු එහි සුන්බුන් අතර සිරවි සිටි දෙදෙනෙකු සාගන තිබෙනවා එරට පොලිස් සුනකේකු විසින් මෙම දෙදෙනා සොයාගෙන ඇති බවයි වාර්තා වන්නේ සුන්බුන් අතර සිරවි සිටින දෙදෙනා අතරින් තවමත් එක් අයෙක් ජීවත් වන බවයි එරට බලධාරීන් පවසන්නේ ඒ බව සුනක ඉවෙන් දැනගන්න ලැබුණ බවත් මොවුන් දෙදෙනා සුන්බුන් අතරින් ඉවත් කර ගැනීම මෙහෙයුම් මේ වන විට අධ්‍යයත් කර ඇති බවයි එරට බලධාරීන් පවසන්නේ ඔබ මේ දකින්නේ එරට සහන සේවා කණ්ඩායම් ඒ සුන්බුන් අතර සිර වී සිටින පුද්ගලයන් දෙදෙනාව ගලවා ගන්නට උත්සාහ ගන්නා ආකාරය බලන්න කොයිතරම් කැපවීමක් කරනවද කියලා ඔබ හිතන්න මාසයක් වැඩි කාලයක් සුන්බුන් අතර ජීවතුන් අතර හිටියකම හරි පුදුමයි නේද අපි ප්‍රාර්ථනා කරමු ඔහුට දීර්ඝාෂ ලැබෙන්න කියලා ඔහුගේ හෘද ස්පන්දන වේගය මේ වෙනටත් 10% පමණ ප්‍රමාණයක් තමයි තියනවා කියලා වාර්තාවන්නේ මේ පිළිබඳ තවත් තොරතුරු අපට ලැබෙමින් පවතින එම තොරතුරු ලද සැනින් ඔබට ගෙනීමට බලාපොරොත්තු වෙන සමු ගන්නවා ඔබට සුබ දවසක් ආයුබෝවන් මේ වෙලේ වටිනා තොරතුරු දැන ගැනීමට එසේ ළමයි අපගේ YouTube channel එක දැන්ම subscribe කරන්න